ඉවරයි. සූටියෝ වාටියෝ මගේ අතීත මිත්‍රයෝ මේ බලන්නකෝ මොකද්ද මේ කියලා. ඒක නියම වෑන් එකක්, විශේෂ වෑන් එකක් හරිද? නියමයි මහාචාර්යතුමා. Thank you, thank you very much. ඔයාගේ thank you එක පස්සේ කියන්න තියාගන්න. ඉස්සර වෙලා මේක බලන්නකෝ. ආයෙත් මේ මොකද්ද කියලා. ඇත්තටම කියනවනම් මේක මොබයිල් හෝම් එකක්. ඒ කියන්නේ ජංගම ගෙදරක්. ඔක්කොම සැප පහසුකම් ඇතුලේ තියෙනවා. නිකන් ගොඩ වෙලා බලන්නකෝ. ෂා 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 නියමයි මහාචාර්යතුමා. අද රෑට ඉතින් එහෙනම් අපි කට්ටියම මේක ඇතුලේ නිදාගමු නේද? මහාචාර්යතුමා thank you very much කිව්වා හොඳේ මේ. මේ අද රෑට අපි මේකේ නිදාගන්නම්. අපි බලමු ගෙදර වගේම සනීපෙට මේකේ නිින්ද යනවද කියලා නේ. ආ මාටියට හම්බුණා වෑන්. මට නෑනේ මොනවත් ප්ලෑන්. පාන් වාටියක්වත් නෑ. ගහලා හොඳ වෑන් මං ප්ලෑන්. ගන්නවා මාටියගේ වෑන්. ෂා ලොක්කා ෂා, ඔයාගේ කවි එන්න එන්න ලස්සන වෙනවා. කට වහගෙන මේක අහගන්නවා. මේ ප්ලෑන් එක හරියට කෙරෙන්න ඕන. ලයි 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 ලා ආ ඈ කොච්චර ලස්සන වාහනයක්ද? කාගේද බලමු. අනේ මේ බොක්සිං ග්ලව්ස් හදලා තියෙන්නේ මොකටද? අපි බොක්සිං ගහගන්නේ නෑනේ. කවුද බොක්සර්ට බොක්සිං ග්ලව්ස් වලින් ගහන්නේ? ඈ? ඈ? හිතවතා. ආ මාටියා මං ඔහෙ ඉතුරු කරන්නේ නෑ මට අහුවෙන්න එපා. දැන් නම් වැඩේ හරියටම හරි. අනේ සූටිය නියමට නින්ද ගියා නේද? වාහනයක නිදා ගන්නවා කියලා තේරුණේවත් නෑ. ගෙදර යනට වඩා හොඳට නින්ද ගියානේ. මහාචාර්යතුමා අපිට හොඳම ටැග් එකක් තමයි දීලා තියෙන්නේ නේද? ආ thank you මහාචාර්යතුමා. ෂා. ඈ? මාටියෝ මොනවද එළියට වෙලා කරන්නේ? ඇතුළට එනවා ඉක්මනට, ඉක්මනට ඇතුළට එනවා. අනේ සූටියෝ අද නම් මාර දේශගුණ තත්ත්වයක් තියෙන්නේ. බලන්නකෝ වලාකුළු අපි ළඟටම ඇවිල්ලා. ඈ වලාකුළු ඔයාගේ ළඟට ඇවිල්ලා නෙමෙයි, ඔයා වලාකුළු ළඟට ගිහිල්ලා තියෙන්නේ. ඇතුළට එනවා ඉක්මනට. අනේ මේ මොකද වෙලා තියෙන්නේ? අයියෝ. අනේ චූටියෝ අපි එකපාරට ආසට ආවේ කොහොමද? ඈ? කවුද මේ බැලුන් මේකට හයි කරලා තියෙන්නේ? අපි මහාචාර්යතුමාට කෝල් එකක් දීලා බලමු. ආ. මට මොකෝ මේ හදිස්සියේ? මහාචාර්යතුමා මොකක්ද අනේ ඔයා මේ අපිට කරේ? අනේ මන්ද ඔබපු බොට්ට මොකද්ද කියලා පාට පාට බැලුන් ගොඩාරියක් එළියට ඇවිල්ලා අපි මේ අහසේ පාවි පාවි ඉන්නේ. දැන් මොකද කරන්න කියලා කියන්නකෝ තේරෙන්නේ නෑ මොකක්වත් කරන්න. මං ඒ වගේ බොත්තමක් ඕකේ හයි කරලා නෑ. අනිවාර්යයෙන් කවුරු හරි මොකක් හරි නිල් මාට් එකක් කරලා තියෙනවා. මං ඉන්න. බයි බයි මහාචාර්යතුමා, මං ඔයාගේ කාර් එක පොඩ්ඩකට අරගෙන යනවා. බයි බයි. මටයි කොලා. ඒ ජෝන් නවතිනවා. අයියෝ ජෝන් මේ ඇත්තටම මම අතාරින්නේ නෑ ඔය. ඒයි ඔහොම ඉන්න, ඔහොම ඉන්න. ලොකා ලොකා ග්‍රාම සේවකයි මහාචාර්යයි පේන්න නෑනේ. ඒක අතෑරලා දාන්න. අපි සුටියටයි මාටියටයි හොඳ පාඩමක් උගන්වමු. සූටි මාටි සූටි මාටි. ආ මාටියෝ කොහමද උඩින් යන්න හරි ආසයි නේද? අපි පොඩි සෙල්ලමක් කරමු. මං ඉලක්කෙට විදින්න හොඳට දන්නවා. ඔන්න අපි පුරවමු. ඔව්. ඒ කියන්නේ මේ වැඩේ ඔයාගේ උප්පර වැට්ටියක්. ඉන්නවා මං හොඳ පාඩමක් උගන්නන්න. ආටියෝ මොකද එළියට බහින්න හදන්නේ කොච්චරවත්? ඇටකටු ටික කුඩු කරගන්නද ඔයාට ඕනේ ඉක්මනට ඈ? ඒ මොකද ඒ ඇයි? ලොකු හොරෝ මොන පාට බැලුමද අපි ඉස්සෙල්ලා පුපුරවන්නේ? ලොක්කා අර රතු පාට එක පුපුරවන්න. නෑ. රතු එක නෙමෙයි පිපුරුනේ, රතු එක නෙමෙයි පිපුරුනේ, කොළ තමයි පිපුරුනේ නියමයි. හරි එහෙනම් ඔන්න කොළ පාට එකත් පුපුරවමු. ඈ? ලොක්කා කොළ පාට බැලුම් පුපුරුන්නේ නෑනේ. බය වෙන්න එපා, බය වෙන්න එපා. එකක් දෙකක් වැරදුනාට ඔය ඔක්කොම මට පුපුරවන්න පුළුවන්. ඔන්න බලාගෙන ඉන්න හැම එකම පුපුරවනවා. පේනවනේ? ඈ? ෂා ලොක්කා ෂා අහසින් ඉඳන් මාර කවියක් නේ කිව්වේ. ඒක කොහොමද කවියක් වෙන්නේ? මං මාටියලව බිම දාන්නයි හදන්නේ. එපා එපා එහෙම කරන්න එපා එහෙම කරන්න එපා. මහාජාතුමා ඔයා කොහෙද? මේ මාටියෝ මං මේ ඩිකිය ඇතුලේ. අනේ එළියට එන්න විදියක් නෑ පුතේ. මහාජාතුමා ඒකට කමක් නෑ. ඔයා කියන්නකෝ මොන බොත්තමද අපි ඔබන්න ඕනේ පල්ලෙහාට යන්න කියලා. අයියෝ. අනේ කියන්නකෝ. අනේ මං මොනව කරන්නද? මේක බිමට යන්න හදපු වෑන් එකක් නේ. ඉතින් කොහෙද බිමට බස්සන බටන් මං මේක හැදුවේ? දැන් ඉතින් මොකක් හරි කරන්නම වෙනවා. මොකද කරන්නේ? බලමු අපි ඉන්ස්පෙක්ටර්ට කතා කරලා. කෝ මේ ඉන්ස්පෙක්ටර් ලකි කොහෙද ඔයා? ග්ලව්ස් දාලා සෞඛ්‍ය රක්ෂිතව ඉන්න ඕනේ. පියඹා යනවා මා ආකාශේ. හේ ඒයි මගේ නම ලකි, ඉන්ස්පෙක්ටර් ලකි. මේ ලකිගෙන් බේරෙන්න අමාරු වැඩක් නෙමෙයි, කරන්න බැරි වැඩක් කියලා ඔයා දන්නවනේ. ඔහෙලව අත්අඩංගුවට ගන්නවා. අපේ අම්මා තනි තටුවෙන් පියාඹන්න වුණානේ. ඉන්ස්පෙක්ටර් සර් එහෙනම් බයි බයි. අයියා අයියෝ බේරගන්න. අම්මෝ ගහේ. මේ පාර නම් ගානට ඉලක්කය අරගෙන මං ඕගොල්ලන් බිම දානවා. කහ පාටද නිල් පාටද රතු පාටද? කහ පාට. චූටියෝ මෙයා ඔක්කොම බැලුන් ටික පුපුරලා දානවා. මොකද කරන්නේ? ඉස්පට මගේ ඔළුවට කිසි අදහසක් එන්නේ නෑ කියලා දන්නේ නැද්ද? ඔයා මොනවා හරි හිතන්නකෝ. පත්තු වුණා. මේ අපි අර බොක්සිං ගහන බොත්තම ඔබමු. ඇත්තටම ඔය වුණොත් නම් මම මෙයාව අතාරින්නේ නෑ තේරුණාද? ඈ? බඩයි කොලා. තියන්තන්. කියලා තියෙනව නේද බර පොඩ්ඩක් අඩු කරගන්න කියලා. චූටියෝ හිටපට මගේ ඔළුවට කිසි අදහසක් එන්නේ නෑ කියලා දන්නේ නැද්ද? මොනවා හරි හිතන්නකෝ. පත්තු වුණා. සමෝසා කෑවා. වැඩේ පටන් ගත්තා. හරි. වෑන් එක ජෝන්ගේ පැත්තට ගෙනියන්න. ඈ? මේ මාටියා මොකද්ද මේ කරන්න එන්නේ? ඈ? ලොකු හොරෝ පොඩි හොරෝ ඩෝලේ ගහන්න වීණා වයන්න හොර නෑ වයන්න. ඔන්න බලන්න ජෝන්ට මම දෙන්න යන්නේ හොඳ වෑන් දෙකක්. ලෑස්ති වෙන්න. ෂා ලොක්කා ෂා දැන් මාටියත් කවි කියන්න පටන් අරගෙන නේ. ලස්සනයි නේ. ඔය කවි අමතක කරලා දානවා. මෙතනින් පැන ගන්න විදිය බලනවා. ගහන්න එපා, ගහන්න එපා මාටියෝ. අයියෝ. ඉන්නෝම. අනේ. බේරගනියෝ, බේරගනියෝ. ඉන්ස්පෙක්ටර් මහත්තයා මේ තුන් දෙනාව අල්ලලා හිරේ දාන්න මේ දැම්මම. අපේ අම්මා මාටියෝ මෙච්චර දුරක් උස්සගෙන ආපු එකේ පික්නික් එකක් ගිහිල්ලාම මෙයාව ඇතුළට දැම්ම නම් මොකද වෙන්නේ? අනේ සමා වෙන්න, සමා වෙන්න ඉන්ස්පෙක්ටර් මහත්තයෝ. මේ විදියට පොල් වැට්ටුවාම ඔළුවට හරියනවද? අනේ සමා වෙන්න. මාටියෝ සූටියෝ මං ආපහු මේ වගේ වැඩ නම් කරන්නේ නෑ. පුංචි මං මගේ අවුරුදු 20ක පළපුරුද්දෙන් කියන්නේ මේ වගේ පික්නික් එකක් කවදාවත් ඇවිල්ලා නෑ..